මම මේ නිවා නුවන්ත පොඩි කොල්ලා. Thank you very much පොඩි කපු මහත්තයා. අද මාරම ගේමක් දුන්න මේ ගේම ගොඩ දාන්න. ඉතින් මේ බ්‍රයිඩ් ගැන නම් කියන්න ඕනේ, විශේෂ බ්‍රයිඩ් කෙනෙක් මට හේතුව තමයි අද හොඳටම වැස්සා, රයිට්? මේ වෙඩින් එකට හොඳටම වැස්සා. එයාලගේ පෝරුව ඩ්‍රීම් එකක් වෙලා තිබ්බේ මොනාක් ඉම්පීරියල් එකේ තිබ්බේ වෙඩින් එක. පෝරුව ඩ්‍රීම් වෙලා තිබ්බේ ලස්සනට අවුට්ඩෝර් පෝරුවක්. මං හිතන්නේ එයාලා පෝරුවට විතරක් ලක්ෂයක් විතර වියදම් කරා. ඉතින් welcome එක ගන්නවත් එක්කම පෝරුව ලාවට කපල් එක දැම්මෙන් පස්සේ හොඳටම වැස්සා. පෝරුවෙන් නගින්න තියා හිතන්නවත් බැරි වෙන. ඉතින් කපල් එකට මාර රෙස්පෙක්ට්. මං හිතන්නේ කපල් එක අපේ ග්‍රූම් ඉන්දියන් බොයි කෙනෙක්. චමුදි ගර්ල්ගේ නම බ්‍රයිඩ්. මාරම රෙස්පෙක්ට් ගර්ල්ට මේ බ්‍රයිඩ් අපේ. මොකද ඒ ඉඳපු ඒ මූව්මන්ට්ස් ටික, ඒ එක්ස්ප්‍රෙෂන්ස් ටික මාර විදිහට වටිනවා. කිසිම ගාණක් නැතුව මම තමයි අෂ්ට කෙනෙක්. මට අවුල් ඔක්කොටම වඩා මේ පෝරුව කරගන්න බැරි වෙච්ච එකට. ඉතින් එයා කිසිම අවුලක් නෑ නුවන්ත, don't worry. අපි ලස්සනට වැඩේ කරගමු. ඔයා කැමති විදිහට මට ඇරේන්ජ් කරලා දෙන්න. කිසිම අවුලක් නෑ, ටයිම් එක අවුලක් නෑ. ඉතින් මාරම සපෝට් එකක් දුන්නා වෙඩින් එක ඉවර වෙනකන් ඔයාලට මේ වීඩියෝ එකෙන් බලන්න පුළුවන්. ඉතින් මාරම සපෝට් එකක් මේ අනිත් බ්‍රයිඩ්ස්ලටත් හොඳ උදාහරණයක් මේ බ්‍රයිඩ්. ඉතින් සමහර බ්‍රයිඩ්ස්ලා මට හම්බෙලා තියෙනවා අවුට්ඩෝර් වෙඩින්ස් මම ගොඩක් කරලා තියෙනවා. ඒ හැම එකටම වැස්සොත් ඉතින් එක්කෝ බ්‍රයිඩ් අඬනවා නැත්තම් මූඩ් අවුට්. ඉතින් මුළු වෙඩින් එකම ඉවර. හැබැයි මාරම ෆීල් එකේ, මාරම චිල් එකේ, මාරම හැපි එකේ බ්‍රයිඩ් මුළු වෙඩින් එකම එන්ජොයි කරා. ඉතින් thank you Chamudi, ඔයාලා හොඳ සපෝට් එකක් දුන්නා, ඔයා හොඳ සපෝට් එකක් දුන්නා මට. ඉතින් thank you හදවතින්ම මේ දීපු ඔයා ඒ ඉඳපු විදියත් එක්ක අපි මාර මොටිවේට් මේ වැඩේ කරගෙන යන්න ගියාම. ඉතින් බ්‍රයිඩ් කෙනෙක්ට හොඳ එක්සැම්පල් එකක් අපේ චමුදි. මේ විදියට ලස්සනට මොන දේ වුණත් ලස්සනට එයාගේ දවස. ඉතින් සල්ලි කොච්චර වියදම් වෙන එක දවසේ හැබැයි මේ ජීවිතේ ගන්න දවසේ ඒ නිසා ඒ දවස ලස්සනට ආදරෙන් ඉන්නයි ඕනේ. ඉතින් ඒක එයා තමයි කිව්වේ මට. නුවන්ත බය වෙන්න එපා. මම අපි ලස්සනට ඉන්න, ඒ හිතන්න එපා, කිසිම අවුලක් නෑ, අපි ලස්සනට මේ වැඩේ කරගමු කියලා ඔයා බය වෙන්න එපා. එහෙම කියලා මටත් මාර සපෝට් එකක් දුන්නා. ඉතින් thank you Chamudi. මේ වීඩියෝ එක එයා වෙනුවෙන්. Thank you. Thank you. Nuwantha ඔයාගේ ක්‍රූ එක මාර හැන්ඩල් එකක් කරේ අද. Thank you very much. Nadu.